හායි ළමයි, අද ඔයාලා පිළිගන්නවා World of Cricket YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ තවත් අලුත් සීරීස් එකක් ගැන. මේ සීරීස් එක තමයි මෑත ඉතිහාසයේ තිබුණ T20 World Cup matches වල ඉතා විශිෂ්ට ලෙස තම දක්ෂතා පෙන්වා හොඳම අඳුරු දවාලක් ක්‍රීඩකයන් අතරින් විශිෂ්ටතම හය දෙනා ගැන කතා කරන්න තමයි අපි යන්නේ. ඉතින් අපේ කලින් සීරීස් නොබලපු කට්ටිය ඒවත් බලාගෙන යන්න. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මේ හය දෙනානේ හොඳම පළවෙනි ප්ලේයර් ගැන. ඉතින් මේ වීඩියෝ එක යන්න කලින් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඕගොල්ලන්ගේ යාළුවන්ට බලන්න ෂෙයා කරගෙන යන්න. ඉතින් මේ T20 World Cup එකකින් මේ 2021 අවුරුද්දේ ඉතින් මේ ටූර්නමන්ට් එකේ විකට් 16ක් ලබා 2021 T20 World Cup එකේ වැඩිම අඳුරු ලාභියා වශයෙන් තේරීපත් වුණේ ඔබ අපි කවුරුත් ආදරය කරන ශ්‍රී ලංකා ටීම් එකේ හොඳම ස්පිනර් කෙනෙක් වන වනිඳු හසරංග. මේ ටූර්නමන්ට් එකේ වනිඳුගේ ඇවරේජ් එක 9.75 ලෙස වාර්තා වුණා. සවුත් ඇෆ්‍රිකා නෙදර්ලන්ඩ් ටීම් වලට එරෙහිව ඉතා සුපිරි පන්දු යැවීමක් වනිඳු විසින් සිදු කළා. මේ ටූර්නමන්ට් එකේදී ශ්‍රී ලංකාව සතුව තාමත් ලෝක තලයේ පන්දු යවන්න සිටින බවට ඔහු ඔප්පු කළා. ඉතින් මේ වගේ තවත් ක්‍රිකට් ලෝකයේ සිදුවන සුවිශේෂී සිදුවීම් ඉදිරියට මේ වගේම ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් අපි හමු වෙනකම් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරලා ඕගොල්ලන්ගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් අපි එක්ක දිනටම රැඳී සිටින්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙනකම් ඉතින් ඔයාලා ජය වේවා.